ලංකාවේ ඉන්න ලෙපර්ඩ් කොටියාද දෙවියාද? ලෙපර්ඩ්ගේ නම ගැන අවුල් වෙන්න පුළුවන් අලුත්ම ඉඟියකුත් මට දකින්න හම්බුණා මේ මෑත දවසක. ඒකත් කතා කරමු. අද ලංකාවේ ඉන්න බලල් පවුලේ ලොකුම සමාජිකයා ලෙපර්ඩ්නේ. එතකොට අපි මේ කතා කරන කොටියද දිව්‍යද කියන ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ ඔය ලෙපර්ඩ් කියන වචනය සිංහලෙන් කියන්න ගියාම තමයි. ලෙපර්ඩ් කියන එකට සිංහල වචනයක් දෙන්න ගියාම සමහරු කිව්වා කොටියා කියලා, තව සමහරු කිව්වා දිව්‍යා කියලා. මම දැකලා තියෙන විදිහට නම් අද ලෙපර්ඩ් ඉන්න පැතිවල ජීවත් වෙන ජනතාව ලෙපර්ඩ්ට කියන්නේ කොටියා කියලා. ඒ විතරකුත් නෙමෙයි. අනාදිමත් කාලයක ඉඳන් ඈත අතීතයේ ඉඳන් අපේ ජනතාව ලෙපර්ඩ්ට කියලා තියෙන්නේ කොටියා කියලා කියන එක තමයි පේන්න තියෙන්නේ. ඒක පේනවා අපේ ජනවහරේ තියෙන කතා, විවිධ යෙදුම්, ප්‍රස්තාව පිළිලු වගේ දේවල් බැලුවහම. එතකොට මේ කොටියා, දිව්‍යා වගේ නම් අපි කියන්නේ සාමාන්‍ය නම් නැත්නම් පොදු නම් කියලානේ. මේවා විද්‍යාත්මක නම් නෙමෙයිනේ. අපි මේවට කියන්නේ vernacular names නැත්නම් common names එහෙමනේ. එතකොට ඒවා මේ පොදු සමාජයේ ඉපදිලා පැවතිලා ආපු නම්. ඒවා ඒ සමාජයක ජන විඥාණයට ගිහිල්ලා තියෙන්නේ, નિરાයාසයෙන් පවතිනවා. එතකොට ඒ සමාජයේ ජනතාව මේ සතා ගැන තොරතුරු හොමාරු කරගන්නේ, sannivedanaya කරන්නේ ඔය සාමාන්‍ය නම නැත්නම් පොදු නම පාවිච්චි කරලා. මේ ජන සමාජයක උරුමය. ඒක කෘතිමව වෙනස් වෙන එක බොහොම සංවේදී කාරණයක් වෙන්නේ ඒකයි. අනිත් අතට එහෙම කෘතිමව වෙනස් කිරීමෙන් ලොකු අවුලකුත් ඇති වෙනවා. මේ දවස් කිහිපයකට කලින්, ඒ කියන්නේ මේ 2025 පෙබරවාරි මාසයේ එක රූපවාහිනී සාකච්ඡාවකදී මේ ලංකාවේ ඉන්නේ කොටියද දිව්‍යද කියන එක තෝරලා දෙන්න ගිහිල්ලා එක්කෙනෙක් එක කතාවක් කිව්වා. අට පේන විදිහට ඒ කතාවේ ලොකු අවුලක් තියෙනවා. ඒ කතාව කවුරු හරි පිළිගත්තොත් ඒකෙන් තවත් ලොකු අවුලක් මේ කොටියා දිව්‍යා කියන ප්‍රශ්නෙට ඇති වෙනවා කියලායි මම හිතන්නේ. දැන් එයා ඒකෙදී නොයෙකුත් අදහස් ප්‍රකාශ කළා. නමුත් මේ සාකච්ඡාව එඩිට් කරනකොට එඩිට් කරන එක්කෙනාට මේ බෑග්ග්‍රවුන්ඩ් එක තිබුණ නැත්නම් එතකොට අදහස් විකෘති වෙන්න පුළුවන්නේ. ඒ නිසා එහෙම කැපිලා ආපු කෑලි වලින් කියන සමස්තයක් අරගෙන කියන්න යන්නේ නැතුව මම අර එහෙම කැපිලා නැති තනි කෑල්ල විතරයි මම මේ කතා කරන්නේ. කතාව මේකයි. ඒකෙදී ආ කියන්නේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විතරයි කොටියා කියන්න පුළුවන් කියලා. මම මේ වීඩියෝ එකේ link එක මේ description එකට දාලා තියෙනවා. එතකොට අපි මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විතරද කොටියා කියන්න පුළුවන් කියන එක පොඩ්ඩක් විමසලා බලමු. එතකොට මට පේන විදිහට ඒ රූපවාහිනී සාකච්ඡාවේදී ඔය ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විතරයි කොටියා කියන්න පුළුවන් කියලා කියන අදහස පදනම් වුණේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට අද පාවිච්චි කරන විද්‍යාත්මක නාමය කියන එක මත. ඇත්තටම උපවිශේෂයේ නම. ඒක තමයි Panthera pardus කොටියා. අපි විල්ලලියා ගැන කරපු වීඩියෝ එකකත් මේ විශේෂය සහ උපවිශේෂය කියන්නේ මොකක්ද කියන එක ගැන සඳහන් කරලා තියෙනවා. මෙතනදිත් ඊටාම සරලව කිව්වොත් අපි සත්ව විද්‍යාවේදී සත්ව විශේෂයක් කියලා කියන්නේ සාමාන්‍ය ව්‍යවහාරයේදී සත්තු జాතියක් කියලා අපි කියන්නේ. ඒ අදහසම තමයි. ඒතකොට ලෙපර්ඩ් කියන්නේ එහෙම සත්තු జాතියක්නේ. ඒ කියන්නේ විද්‍යාත්මකව ගත්තොත් සත්ව විශේෂයක්. එතකොට එයාව හඳුන්වන්න සාමාන්‍ය නමක් විදියට ලෙපර්ඩ් කියලා තියෙනවා වගේ විද්‍යාත්මක නමක් තියෙනවා. ඒ නම තමයි Panthera pardus. මතක තියාගන්න විශේෂය. සත්තුන්ගේ නම් විශේෂය කියලා කියන්නේ සත්තු జాතියක් කියන එක. ඒකට විශේෂය හඳුන්වන්න දෙන්නේ වචන දෙකක නමක්. හරියට නමයි වාසගමයි වගේ. Panthera pardus. ආසියාවේ ඉන්න අලි ගත්තොත් Elephas maximus. වචන දෙකයි. මොනරා ගත්තොත් Pavor cristatus. වචන දෙකයි. එතකොට මේ ලෙපර්ඩ්ව හඳුන්වන්නේ Panthera pardus කියන නමින් කියලා කියන්නේ ලෙපර්ඩ් කියන්නේ සත්ව විශේෂයක්. ඒක හඳුන්වන්නේ Panthera pardus කියන නමින්. එතකොට අද පිළිගන්න හැටියට ලෝකේ කොහෙත් ඉන්නේ එකම ලෙපර්ඩ් జాතිය Panthera pardus. දැන් ලෝකයේ විවිධ රටවල් වල ඉන්න ලෙපර්ඩ්ස්ලා මෙහෙම එකම විශේෂයකට, එකම සත්තු జాතියකට අයිති වුණාට විද්‍යාව ඒත් එක්කම පිළිගන්නවා මේ විවිධ රටවල නැත්නම් විවිධ ප්‍රදේශවල ඉන්න ලෙපර්ඩ්ස්ලා අතරේ යම් යම් වෙනස්කම් තියෙනවා කියලා. අපි නිකන් බැලුවොත් රටවල් තුලත් එහෙම වෙනස්කම් තියෙනවනේ. දැන් අපි ලංකාවේ ගත්තොත් හෝටන් ප්ලේන්ස් වල ඉන්න ලෙපර්ඩ්ස්ලට වැඩිය යාල ඉන්න ලෙපර්ඩ්ස්ලාගේ වෙනස්කම් තියෙනවා. නමුත් ඊට වඩා වෙනස්කම් සහ තවත් කාරණා සලකලා මේ සමහර ප්‍රදේශවල ලෝකේ සමහර ප්‍රදේශවල ඉන්න ලෙපර්ඩ්ස්ලා අර විශේෂය තුල, අර සත්තු జాතිය තුල තව උපකණ්ඩායම් හැටියට නම් කරලා තියෙනවා. ඒවට තමයි කියන්නේ උපවිශේෂ කියලා. හරියට නිකන් ඉස්කෝලේක ඉන්න ළමයි ඔක්කොම විවිධ නිවාස වලට බෙදලා තියෙන්නේ. අන්න ඒ වගේ එක පද්ධතියක් ඇතුලේ තියෙන තව පුංචි පුංචි පද්ධති ටිකක්. විශේෂයට අපි ස්පීෂීස් කියනවා. උපවිශේෂයට සබ් ස්පීෂීස් කියනවා. එතකොට නමින්මත් තේරෙනවනේ ඒක උප සබ් මේ විශේෂය කියන එක ඇතුලේ තියෙන්නේ.
එතකොට ඒ උපවිශේෂය හඳුන්වන්න ලංකාවේ ඉන්න ලෙපර්ඩ් අයිති වෙන උපවිශේෂය හඳුන්වන්න දීපු නම තමයි අර විශේෂයේ නමට තව එක වචනයක් එකතු කරලා පැන්තරා පාඩස් තමයි විශේෂයේ නම තව එකක් එකතු කරලා තිනවා කොටියා කියලා. පැන්තරා පාඩස් කොටියා. මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ් අයිති වෙන උපවිශේෂයේ නම. ඉන්දියාවේ ඉන්න ලෙපර්ඩ් ගත්තොත් එයා වෙනම උපවිශේෂයක් පැන්තරා පාඩස් ෆස්කා. ඒකට ලංකාවේ මිනිස්සු ඈත අතීතයේ ඉඳන් කොටියා කියලා කිව්වේ මේ ලංකාවේ දකින ලෙපර්ඩ් තමයි. ඒක හරි. කොටියා කියලා තියෙන්නේ ඒගොල්ලන් මේ කොටියා හැටියට හඳුනගත්ත ඉංග්‍රීසියෙන් නම් ලෙපර්ඩ් කියලා කියන සත්තු జాතිය කියන එකට තමයි නම කිව්වේ. ඒ කියන්නේ අද අපි විද්‍යාත්මකව බැලුවහම පේන්නේ මේ පැන්තරා පාඩස් කියන විශේෂයට. සත්ත්ව විශේෂයට මිසක් ලංකාවේ ඉන්නවා කියලා විද්‍යාව අද පිළිගන්න මේ එතන අද පිළිගන්න කියන එක වැදගත් කැලලක්. අද පිළිගන්න උපවිශේෂයට නෙවෙයි. ඒ සාමාන්‍ය නම් ඉපදුණු සමාජය තුල මේ සත්ත්ව විශේෂයන් උපවිශේෂයන් කියලා ඒව තිබුණේ නැහනේ. ඒගොල්ලෝ සත්තු జాතියක් කියන එකට තමයි මේ නම දුන්නේ. ඒ කියන්නේ අපි විද්‍යාවෙන් ඒක දිහා බැලුවාම පැන්තරා පාඩස් ඒකටයි කොටියා කිව්වේ. නැතුව පැන්තරා පාඩස් කොටියා කියන එකට නෙමෙයි. එතකොට විද්‍යාවට පේන නම් ඒ කියන්නේ විද්‍යාත්මක නම් කියන ඒවා අර පොදු නම් වගේ ස්ථායි නෑ. විද්‍යාවේ අලුත් සංකල්ප අනුව අලුත් පර්යේෂණ අනුව ඒ නම් වෙනස් වෙනවා. ඒකයි මම අර කලින් කිව්වේ අද පිළිගන්න හැටියට කියලා. ලංකාවේ ඉන්න ලෙපර්ඩ් උපවිශේෂය ගැන අද අපි කියන්නේ මෙහෙමයි කියලා මම අද කියන එක ස්ට්‍රෙස් කරලා කිව්වේ ඒකයි. ඒක අතීතයේදීත් වෙනස් වුණා අනාගතයේදීත් වෙනස් වෙයි. විශේෂයෙන් මේ උපවිශේෂවල නම් කියන ඒවා හරිම ලේසියෙන් වෙනස් වෙනවා. එතකොට එක්තරා මට්ටමක වෙනස්කම් සහ තවත් කාරණා සලකලා තමයි මේ විදිහට උපවිශේෂයන් වෙන් කරන්නේ. එතකොට අද පිළිගන්න විදිහට වියලි කලාපයේ යාල වගේ ප්‍රදේශවල සහ තෙත් කලාපයේ ඉහළ කඳුකරේ ඉන්න ලෙපර්ඩ්ස් අතරේ වෙනස්කම් තිබුණට ඒවා උපවිශේෂයන් හැටියට නම් කරන්න තරමේ වෙනස්කම් නෙමෙයි කියලා තමයි දැනට තියෙන පිළිගැනීම. ඒක නිසා තමයි මේ දෙන්නට වෙනම උපවිශේෂ දෙකක් හැටියට නම් කරලා නැත්තේ. අනාගතේ එහෙම වෙන්න පුළුවන්. දැන් ලංකාවේ රිලව ගත්තොත් එහෙම තියෙන්නේ. උපවිශේෂයන් හැටියට බෙදලා තියෙනවා. ඉහළ කඳුකර ප්‍රදේශවල ඉන්න රිලව නැත්නම් සිංහරාජයේ පැත්තේ ඉන්න රිලව සහ වියලි කලාපයේ ඉන්න රිලව කියන්නේ උපවිශේෂ තුනක්. මේ ගැන නම් අපි කතා කරලා තියෙනවා රිලව ගැන කතා කරපු වීඩියෝ එකේ. ඉතින් ඒ වගේ එහෙම වෙනස් උපවිශේෂ හැටියට හඳුනාගත්ත සත්තුත් ඉන්නවා. ලෙපර්ඩ්ව එහෙම හඳුනගෙන නැහැ ලංකාව ඇතුලේ. මම හිතන්නේ ඒකෙන් ඔයාලට යම් අදහසක් ගන්න පුළුවන් මේ විද්‍යාත්මක නම් කියන ඒවා පොදු නම් තරම් ස්ථායීව පවතින්නේ නැහැ කියලා. ස්ථාවරව පවතින්නේ නැහැ. ඒවා වෙනස් වෙනවා. එතකොට දැන් මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විද්‍යාත්මකව දීලා තියෙන උපවිශේෂ නාමය පැන්තරා පාඩස් කොටියා කියන එකේ තියෙන මේ කොටියා කියන වචනේ ආවේ ලංකාවේ මිනිස්සු ලෙපර්ඩ්ට කියන්නේ කොටියා කියන එක නිසා. සාම්ප්‍රදායිකව කිව්වේ කොටියා. එහෙම නැතුව විද්‍යාත්මක නමේ කොටියා කියලා තියෙන හින්දා ලංකාවේ ඉන්න එක්කෙනා විතරයි කොටියා කියලා එහෙම එකක් නෑ. මොකද ලංකාවේ මිනිස්සු ලෙපර්ඩ්ට කොටියා කියන්න ගත්තේ විද්‍යාත්මක නම් කියන එක ඇති වෙන්නත් කලින්. කිසිම ජීවියෙකුට විද්‍යාත්මක නම් ඇති වෙන්නත් කලින් ඉඳන් තමයි ලංකාවේ මිනිස්සු ලෙපර්ඩ්ට කොටියා කියලා තියෙන්නේ. ඒක නිසා විද්‍යාත්මක නමෙන් පොදු නම ආවේ නෑ. පොදු නමෙන් විද්‍යාත්මක නමට ගිහිල්ලා තියෙනවා වචනයක්. දැන් මෙතනදිම සලකන්න ඕනි තවත් එකක් තමයි මම කියවනේ මේ විද්‍යාත්මක නම් කියන ඒවා පොදු නම් තරම් ස්ථාවර නෑ කියලා. ඒිනුත් විශේෂයන් වලට දීලා තියෙන නම් තියෙනෝනේ අර වචන දෙකේ නම්. දැන් ලෙපර්ඩ්ගේ නම් පැන්තරා පාඩස් කියන එක. ඒක තරම් ස්ථාවර නෑ ඔය උපවිශේෂවල නම් කියන එක. ඒ කියන්නේ වචන තුනේ පැන්තරා පාඩස් කොටියා කියන එක. ඒක නිකන් අපිට මේ ලංකාවේ ලෙපර්ඩ්ගේ උපවිශේෂ නම් දිහා බැලුවාම තේරෙනවා. ඔය ලංකාවේ ලෙපර්ඩ් උපවිශේෂයක් හැටියට පැන්තරා පාඩස් කොටියා කියලා නම් කළේ 1956. පස්සේ කාලෙක ලංකාවේ ඉන්න ලෙපර්ඩ්නුයි ඉන්දියාවේ ඉන්න ලෙපර්ඩ්නුයි ඔක්කොමලා එක උපවිශේෂයක් කියලා පැන්තරා පාඩස් ෆස්කා කියලා තමයි හැඳින්වුවේ. දැන් වෙනකොට ආයෙත් පැන්තරා පාඩස් කොටියා වෙලා තියෙනවා ලංකාවේ එක්කෙනා. ඉතින් ওই වගේ උපවිශේෂ කතන්දරේ බොහොම ලේසියෙන් වෙනස් වෙනවා. දැනට තියෙන මේ නමත් අනාගතේ වෙනස් වෙයි. ඒ නිසා ওই විද්‍යාත්මක නමත් එක්ක ගැට ගහගෙන සාමාන්‍ය නම කොයි එකද කියලා තීරණය කරන්න යන්නේක සුදුසු දෙයක් නෙමෙයි. එහෙම උත්සාහ කරන්න හොඳත් නැහැ. මූලිකවම ගත්තාම මේ දෙක පද්ධති දෙකක්, සිස්ටම්ස් දෙකක්. විද්‍යාත්මක නාමකරණය, විද්‍යාත්මක නම් දීම කියන එක සිස්ටම් එකක්. ඒකේ අවශ්‍යතා, ඒකේ නීති, ඒකේ ක්‍රමවේද වෙනස්. පොදු නම් ඇතිවීම කියන එක එහෙම එකක් නෙමෙයි. ඒක වෙනස් සිස්ටම් එකක්. ඒකෙත් මොන හරි අප්‍රකාශිත රීති හරි මොන හරි දේවල් ටිකක් තියෙනවා. නීති රීති හරි මොන හරි දේවල් ටිකක් තියෙනවා. ඒ විදිහට තමයි ඒක ඇති වෙලා තියෙන්නේ.
නමුත් ඒ නිශ්චිත කර්තෘවරයෙක් ඇතුව එහෙම වෙච්ච ඒවා නෙමෙයිනේ. ඒවා උපදින්නෙත් පවතින්නෙත් වෙනස් ක්‍රමයකට. ඒ වගේම සමාජයක් මේ පොදු නම් වලින් ඉල්ලා සිටින සේවය කියන එකත් අර විද්‍යාත්මක නම් වලින් ඉල්ලා සිටින සේවය කියන එකට වැඩිය සෑහෙන තරමින් වෙනස්. හැබැයි ඒව ස්ථායි. එතකොට පරිසර සංචාරය ප්‍රිය කරන බොහොමයක් ජනතාව වුණත් වඩා ප්‍රිය කරනවා ඇත්තේ නිර්වුල් ස්ථායි පොදු නම් පාවිච්චි කරන්න මිසක් විද්‍යාත්මක නම් පාවිච්චි කරන්න නෙවෙයි කියලා තමයි මම හිතන්නේ. මම දැකලා තියෙන්නේ එහෙමයි. ඒ නිසා ලෙපර්ඩ්ගේ සාමාන්‍ය නම විද්‍යාත්මක නමත් එක්ක විශේෂයෙන් උපවිශේෂවල නම් එක්ක ගැට ගහලා තීරණය කරන්න යන එක හොඳම නෑ. මේ කරුණු ටික දිහා බැලුවාම මට පේන්නේ ලෙපර්ඩ්ට කොටියා කියලා කියන ඒ අතීතයේ ඉඳන් ආපු නම පවත්වාගෙන යන එක තමයි වඩා සුදුසු කියලා. ඒක මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ් කියන එක විතරක් නෙමෙයි. ලෙපර්ඩ් කොහෙටියත් ලෙපර්ඩ්. එතකොට ඒ ලෙපර්ඩ්ට අපි කියන්නේ කොටියා. විද්‍යාත්මකව ගත්තොත් ඒ කියන්නේ පැන්තරා පාඩස් කියන විශේෂය. ඉතින් මේ ගැන ඔයාගේ අදහස් කමෙන්ට් කරනවා නම් හොඳයි. ඒ වගේම මේ වීඩියෝ එකෙන් විද්‍යාත්මකවත් තාර්කිකවත් බලන්න යම් උදව්වක් හම්බ වුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.